අපි අද කතා කරමු මේ කාලේ කාටත් පොදු මාතෘකාවක් වෙන මේ ඩිජිටල් තිර වලින් කොහොමද අපේ ඇස් ආරක්ෂා කරගන්නේ කියන කාරණය. මොකද අපි සියලු දෙනාටම මේ කාලේ දුරකථනය කියන එක අත්‍යවශ්‍ය උපාංගයක් වෙලා තියෙනවා. ඩිජිටල් තිර අපි නිරන්තරයෙන්ම පේන්නට තියෙනවා. අපි වුණත් දවසකට වැඩි වෙලාවක් දුරකථනය භාවිතා කරනවා. මේ නිසා අපේ ඇස් වලට අනිවාර්යයෙන්ම හානි වෙන්න පුළුවන්. ඒ කිරණ නිසා අපේ ඇස් වල පෙනීම දුර්වල වෙන්න පුළුවන්. නමුත් අපිට මේ උපකරණ භාවිතා කරන එක නතර කරන්නට බැහැ. එහෙනම් අපි දැනගන්නට ඕනේ අපේ ඇස් කොහොමද ආරක්ෂා කරගන්නේ කියලා. ඒ සඳහා අපි බලමු ආයුර්වේදයෙන් කොහොමද අපිට ලැබෙන උදව්ව කියලා. ඔබ මේ දකින්නේ අක්ෂි දර්පණයක්. අක්ෂි දර්පණයක් කියන්නේ මිග්‍රේන් රෝගියෙක්ට කරන්න පුළුවන් ආයුර්වේද ප්‍රතිකාරයක්. අක්ෂි දර්පණයේදී සිදු කරන්නේ ඇත්තටම බෙහෙත් වලලු ඇසට යොදලා ඇස පිරෙන්න තෙල් පුරවනවා. පුරවලා රෝගියාට හෙමින් හෙමින් ඒවා ඇස් වලට ඇතුල් වෙන්නට සලස්වනවා. මේ මගින් ඇස්වල දීප්තිය ඇති වෙනවා. ඇස්වල වෙහෙසකර බව, පෙනීම අඩුවකම වගේ බොහෝ තත්ත්වයන්ට ඉතාම සහනයක් ලබා ගන්න පුළුවන් ප්‍රතිකාරයක් තමයි අක්ෂි දර්පණය. අක්ෂි දර්පණය අතරතුර අපි පාදවලටත් ප්‍රතිකාරයක් කරනවා. ඒ තමයි මේ තෙල් දමා මේ පාදවල තියෙනවා ඇසට සම්බන්ධ නිල. අපි ඒ නිල උත්තේජනයකට ලක් කරනවා.